කවුද බලමු අපිත් එක්ක දැන් එකතු වෙලා ඉන්නේ? ඔහෝ නෙත්මි. හයි නෙත්මි. ඉතින් ඔයා කාවද ඊළඟ සින්දුවට එකතු කරගන්නේ කියන්නකෝ. අහා ඕකේ ලයින් එක අරන් දීපු අයියවත් එකතු කරගෙන ඕකේ නෙත්මි. ඕකේ ලයින් එක අරන් දීපු අයියවත් එකතු කරගෙන නෙත්මිව අපි ඊළඟ සින්දුවට එකතු කරගන්නවා. එල. ඊළඟට හඬ කවන එක කොරියන් එකකට අරන්. ඔයා මොකද අනේ කියන්නේ? ඉතින් මට හම්බ කරලා යන්න. සල්ලි තියෙනවා කියලා. ආ ආ ආ මොකද බං? ඇයි අනේ? නෑ මේ දන්නේ නැද්ද ඉතින් මේ නෑ නෑ මේ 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 නෑ මම දන්නේ නෑනේ. මට දිවස් නෑනේ කියපන්. නෑ නෑ මේ මේකනේ මේ ඔය මේ මං එන ආසයි අප්පා ඔය ඉතින් නිකන් මීඩියා සයිඩ් එකෙන් ඉස්සරහට යන්න වගේ. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ නෑ මේ මේ හැකියාව මට තියෙනවා මේ මේ ඇඟෙන් දෙන්න. ඒකයි අවුල. මේ හැකියාව තියෙන ඇඟෙන් දෙන්නේ නෑ නේ. අනේ මුරුද්දේ න. කරනවා නම් දෙයක් හරියට කරන්න. ආවට ගියාට දේවල් කරලා හරියන්නේ නෑ. තේරුණාද? ඉඳපන්කො ටිකක්. කොහොම මගේ ෆෝන් එක. බලපන්. මොකද්ද මේ? IMA Media Academy? IMA Media Academy නව කණ්ඩායම් ලියාපදිංචිය ඇරඹුණා. නිවේදනය, හඬ කැවීම, පිටපත් රචනය, පබ්ලික් ස්පීකින් වගේම තවත් ගොඩක් දේවල් එකම තැනකින් ඉගෙන ගන්න. පාඨමාලා කාලය මාස 4යි. මාධ්‍ය ක්ෂේත්‍රයේ අත්දැකීම් බහුල ප්‍රවීණ ගුරු මණ්ඩලයක් සමගින් තියරි ප්‍රැක්ටිකල් එක්ක ඉගෙන ගන්න හොඳම තැන. ඔන්ලයින් ෆිසිකල් ඔප්ෂන් දෙකම තියෙන නිසා ඔබට පහසු විදිහක් තෝරගන්නත් පුළුවන්. පාඨමාලාව අවසානයේ වටිනා සහතික පත්‍රයක් සමගින් මාධ්‍ය ආයතන සමාජ මාධ්‍ය ආයතන වෙත යොමු කෙරේ. ආසන සීමිතයි. ඉක්මන් කරන්න. දැන්ම ලියාපදිංචි වන්න. මරුනේ. මම්ස්! Thanks ආ. අනේ මේ උඹේ බටර්. නෝ මෙතන. හරි හරි අනේ..